කවුරු හරි කෙනෙක් normal මහන ගමන් zigzag කරන ගමන් embroidery කරන්න පුළුවන් machine එකක් මොකක්ද කියලා අහපුවාම අපි ගොඩක් වෙලාවට දෙන solution එක තමයි Singer 20U43 කියන machine එක ගන්න කියන එක. එතකොට දැන් මේකත් Singer නෙමෙයි. නමුත් Singer 20U43 machine එකේ ඒක copy කරලා හදපු fake machine එකක්. ඉතින් අපි හැම වෙලේම අහන අයට embroidery කරන කෙනෙකුට embroidery විතරක් කරනවා නම් 271 කියන machine එක හොඳයි කියලා කියනවා. එතකොට කවුරු හරි ආපුවාම zigzag කරන්න බැයිද normal මහන්නත් බැයිද ඒ machine එකකින් කියලා ආපුවාම එතකොට අපි කියනවා එහෙමනම් හරියන්නේ 391 කියන machine එක තමයි කියලා. නමුත් 391 එකටත් වැඩිය හැමදේම කරන්න පුළුවන් machine එකක් තමයි 20U43 කියන මොඩල් එක. මේක ඉතින් එක එක නම් වලින් දැන් එනවා. ඉතින් මේකෙදී ඇත්තටම leather උනත් මහන්න පුළුවන්. leather zigzag කරන විදිහ මම මේ පෙන්වන්න යන්නේ 20U43 Singer machine එකේ fake machine එකකින් leather මහන හැටි පෙන්වන්නයි මේ යන්නේ. 20U43 machine එකේ needle bar එක DP needle දාන්න පුළුවන් විදිහට හදලා තියෙන නිසා අපිට ගොඩාක් ඝනකම ඒ කියන්නේ 20 21 18 23 වගේ LR needle ඒ කියන්නේ leather වලට පාවිච්චි කරන needle උනත් දාන්න පුළුවන්. ඒකට හේතුව තමයි needle bar එක තියෙන්නේ DP bar එකක්. DB needle bar එකක් තියෙනකොට අපිට කඳ මහත ඉදිකටු දාන්න බෑ. නමුත් මේකේ තියෙන අපිට ලොකු chance එකක් තමයි 20U43 එකේ DP needle තමයි default වෙන්නේ. එතකොට අපිට අපි අර නිකන් අපි කතාවට කියන්නේ universal needles පාවිච්චි කරන්න පුළුවන් කියලා. කියන්නේ හැම needle එකක්ම මේකට දාන්න පුළුවන් මේකට ගැළපෙන ඒවා. ඉතින් මම හිතන්නේ ඔයගලන්ට පේනවා ඇති හරි පහසුවෙන් මහන්න පුළුවන් 20U43 එකේ ඝනකම දේවල්. ඒ කියන්නේ leather, rexing, ඒ වගේ දේවල් zigzag කරගන්න දේවල් වලට මාර විදිහට පහසුවෙන් use කරන්න පුළුවන් මේ machine එක 20U43. දැන් මෙතන පේන brand name එක ගැන හිතන්න එපා. මේක ඇත්තටම original එන්නේ Singer. වෙන නම් වලින් දැන් එනවා fake ඒවා. ඉතින් අර මේක ඇත්තටම ලංකාවේ ගොඩක් අය දන්නේ නැහැ. ඒකින් ඒ කියන්නේ ඒ ෆීල්ඩ් එකෙන් එළියෙන් ඉන්න අය ගොඩක් වෙලාවට ලෝකල් මාකට් එකේ තියෙන බෙෂිය වල වර බාටැක් කරලා තියෙන්නේ. බාටැක් මැෂින් වලින් නෙමෙයි මේ මැෂින් එකකින්. මේක ඉලාස්ටික් තියලා සාමාන්‍ය කොටන් රෙදි වලට බාටැක් එක වගේ ළඟ සික්සැක් කරලා කරන එක නේ. සාමාන්‍ය හවුස් හෝල් මැෂින් වලින් කරන්න බැරි සික්සැක් වැඩ ඝනකම දේවල් සික්සැක් කරන දේවල් ගොඩාක් ඔපරේෂන් ලංකාවේ ඇතුලේ යන්නේ මේ 20U43 කියන මොඩල් එකත් එක්ක. මෙතනදී බ්‍රෑන්ඩ් වල එල්ලෙන්න එපා. ඔරිජිනල් එක Singer 20U43 කියන්නේ Singer ප්‍රොඩක්ට් එකක්. ඉතින් 20U43 කියන්නේ ඕන එකක් මහන්න පුළුවන් මැෂින් එකක්. මෙතනදී තවත් චූටි යමක් කියන්න ඕනේ. වැරදි අවබෝධයක් ඇති වෙයි කියලා හිතලා දැන් මම මෙතනදී කියනෝනේ Singer කියන නම පාවිච්චි කරනවා. එතකොට Singer 20U43 ඒක හරි ඒගොල්ලන්ගේ තමයි මැෂින් එක. නමුත් දැන් ඇත්තටම Singerලට ෆැක්ටරි එකක් නැහැ. එතකොට ඒගොල්ලෝ එළියට දාන 20U43 එක හදන්නෙත් වෙන කාගේ හරි කෙනෙක්ගේ ෆැක්ටරි එකක. එහෙම එකක් තියෙන කෙනෙක් Singer කියලා වෙනම ෆැක්ටරි එක වෙනම ක්වොලිටි එකකින් එනවා නෙමෙයි ඒක. වෙන ෆැක්ටරි එකක් ඇතුළේ ඉන්නේ. නමුත් වෙන තැනකට කියලා ඒගොල්ලෝ හදලා ගත්තා වුණත් ලංකාව ඇතුළේදී 20U43 කියලා විකුණන මැෂින් වල ක්වොලිටි එකට වැඩිය හොඳට තියෙනවා Singer ශ්‍රී ලංකා ගෙනල්ලා විකුණන මැෂින් වල. ඒකට හේතුව
ඒගොල්ලෝ දැන් සෝජි හරි එහෙම නැත්නම් සිංහ හරි බ්‍රෑන්ඩ් නේම් එකකින් ගෙනාවට ඒගොල්ලන්ට ෆැක්ටරි එකක් නැහැ. ඒගොල්ලෝ වෙන ෆැක්ටරි වලින් හරි ඒක හරි. නමුත් අනිත් අය කියන්නේත් එහෙම තමයි වෙන වෙන නම් වලින් මේ මොඩල්ස් වල කොපීස් එනවා. ජුකි කොපිත් ඒ විදිහට එනවනේ. එතකොට දැන් සිංහ ගැන කතා කරද්දී සෝජි හරි සිංහ හරි කියලා එන ප්‍රොඩක්ට් එක ලංකාවේ විකුණන සොයින් මැෂින් ගැන සොයින් මැෂින් වල තියෙන ප්‍රොඩක්ට් නේම් දෙක සිංහ එක්ක සෝජි එක්ක සිංහ. ඒකේ ඒගොල්ලන්ගේ ප්‍රොඩක්ට් එක ඒගොල්ලෝ ගන්නේ චයිනා වල තියෙන නම්බර් 1 වගේ කියන්නේ උඩම තියෙන ෆැක්ටරි වලින් ගන්න. එතකොට ඒ ක්වොලිටි එකේ තියෙන වෙනසක් ඒක නිසා තමයි ඒගොල්ලන්ගේ ප්‍රයිස් එක වැඩිලා තියෙන්නේ කියලා මම හිතනවා. හැබැයි ඒකේ ප්‍රයිස් එකෙත් පොඩි අවුලක් තියෙනවා. ටිකක් ඉතින් ප්‍රයිස් එක වැඩි තමයි. නමුත් අපිට බය නැතුව ගන්න පුළුවන් ප්‍රොඩක්ට් එකක් තියෙන්නේ එතන විතරයි. බෑ අනිත් එක ඉතින් අපිට ඉතින් බැන පතුරු ගහ හරි පාටයක් හරි ගිහිල්ලා ඉල්ලන්න පුළුවන් කම්පැනි එකක් තියෙන ලංකාවේ එච්චරයිනේ. මෙතන දැන් මේ මම සිංහයකට කඩේ යනවත් එහෙම එකක්වත් නෙමෙයි. ඇත්තටම අර මොකක් හරි ප්‍රොඩක්ට් එකක් අපි වැඩිපුර ගෙවන්න වෙනවා ගන්නකොට. නමුත් ආෆ්ටර් සර්විස් එකේදී සොයින් මැෂින් වල ඇත්තටම චූට්ටක් හරි එහෙම නිකන් දෙයක් දැනෙන්නේ සිංහ ප්‍රොඩක්ට් එක විතරයි. අපේ රටේ දෙයක් ගැන කතා කරන්න මාර අමාරුයි. මොකද ටක් ගාලා අල්ලන්නේ සර්පයාගේ වැරදි කොනෙන්මයි. ඉතින් ඔය ගොඩක් වෙලාවට මම කතා කරන දේවල් සිංහ ඉස්සරහෙන් තියලා කතා කරනවා. ඒ සමහරක් වෙලාවට වෙන කෙනෙකුට ඊට වඩා හොඳ සර්විස් එකක් දුන්න තැනක් හොඳ ප්‍රොඩක්ට් එකක් හම්බෙච්ච තැනක් තියෙන්න පුළුවන්. නමුත් මම මේ කතා කරන්නේ මගේ වෘත්ති ජීවිතය තුළ හම්බෙච්ච අත්දැකීම් එක්ක සහ මගේ සේවාලාභින්ගේ අත්දැකීම් සහ මම තනියම හොයලා ඉගෙන ගත්ත හොයාගත්ත දේවල් එක්කත් එක්ක මට ලැබුණ දැනුමත් එක්ක. එතකොට මම ඒකත් එක්ක තමයි මේ හොඳ මේක මේකයි කියලා කියන්නේ.